අද අපි ඔයගලන්ට කියලා දෙන්න යන්නේ MySlt app එක ගැන. MySlt app එකෙන් ඔයගලන්ට data ප්‍රමාණය බලා ගන්න පුළුවන්, extra GB ගන්න පුළුවන්, ඒ වගේම Zoom class package එක add කර ගන්න පුළුවන්. ඒ වගේම ඔයගලන්ට bill එකත් MySlt app එකෙන් බලා ගන්න පුළුවන්. දෝෂ වාර්තා කිරීමත් MySlt app එකෙන් කරන්න පුළුවන්. දැන් අපි බලමු MySlt app එක install කරගන්න විදිය. මුලින්ම ඔයගලගේ ස්මාර්ට්ෆෝන් එකේ Play Store app එකට යන්න. ඒකේ MySlt කියලා සර්ච් කරන්න. ඊට පස්සේ app එක install කරගන්න. app එක install වුණාට පස්සේ app එක open කරලා මුලින්ම එන ඉන්ටර්ෆේස් එකේ පල්ලෙහාම තියෙනවා Gmail mark එක. ඒක ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලගේ Gmail එක සිලෙක්ට් කරන්න. ඊට පස්සේ එන ඉන්ටර්ෆේස් එකේ MySlt wants additional access to your Google account කියලා පල්ලෙහෙන් continue button එක ක්ලික් කරන්න තියෙනවා. ඊට පස්සේ terms of use කියන එකේ පල්ලෙහාටම ගියාම I agree to terms and conditions කියලා ටික් කරලා continue කරන්න. ඊට පස්සේ ඔයාලගේ are you an existing SLT customer කියලා join button එක ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයගලන්ට ටෙලිෆෝන් නම්බර් එක දෙන්න එනවා. ලෑන්ඩ්ලයින් නම්බර් එක තමයි එතනට දෙන්න ඕන. ඊට පස්සේ ඔයාලට SLT account number එක කියලා අහනවා. ඔයගලගේ bill එකේ තියෙනවා SLT account number කියන නම්බර එක. ඒක දෙවෙනියට දෙන්න. තුන්වෙනියට ඔයගලගේ ලයින් එක අරගෙන ලෑන්ඩ්ලයින් එක අරගෙන තියෙන අයිති කෙනාගේ identity card number එක දෙන්න. capital V අකුර enter කරන්න. ඊට පස්සේ ඉන්ටර්ෆේස් එකේ පල්ලෙහාම තියෙනවා submit කියලා බටන් එකක්. ඒක ක්ලික් කරන්න. ඊට පස්සේ එන ඉන්ටර්ෆේස් එකේ ඔයාලට පෙන්නනවා වම් පැත්තේ ඔයගලන්ට තියෙන ඉන්ටර්නෙට් පැකේජ් එක පෙන්නනවා. ඊට පස්සේ data remaining කියලා more කියලා නිල් පාට තීරුවෙන් ක්ලික් කරාම ඔයගලන්ට data usage එක බලන්න. ඊළඟට එන ඉන්ටර්ෆේස් එකේ පල්ලෙහා ටැබ් 4ක් තියෙනවා. ඒකේ වම් පැත්තේ උඩ extra GB කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ add more data කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයගලන්ට අවශ්‍ය GB ප්‍රමාණය සිලෙක්ට් කරන්න පුළුවන්. GB 1ක්ද 2ක්ද 3ක්ද කියලා ඔයගලන්ට කැමති ප්‍රමාණය සිලෙක්ට් කරන්න පුළුවන්. GB ගාන සිලෙක්ට් කරාට පස්සේ පල්ලෙහෙන් එනවා pay now කියලා එනවා. නැත්නම් add to bill කියලා එනවා. ඒකේ add to bill සිලෙක්ට් කරාම ඔයගේ බිලට add වෙනවා ඒ ගාන. කහපාට බටන් එකේ pay now කියන එක ක්ලික් කරාම ඔයගලන්ට online payment එක කරන්න පුළුවන්. ඊට පස්සේ උඩ තියෙනවා ඊතලයක්. ඒකෙන් බැක් වෙන්න පුළුවන්. ඊට පස්සේ ආයෙ අර ටැබ් 4ක් තියෙන තැන add-ons data කියන එක ක්ලික් කරාම add more data කියන එක දෙවෙනියට ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයගලන්ට එනවා මෙතන packages ටිකක්. එතන Zoom class package එක තියෙනවා, messaging app තියෙනවා. කැමති package එකක් select කරන්න පුළුවන්. package එක select කරාට පස්සේ ඔයගලන්ට message එකක් එනවා. active add-on කියලා. ඒක add to bill කියන එක ක්ලික් කරාම බිලට add වෙනවා. එතන packages තියෙනවා, messaging app තියෙනවා, YouTube වලට වෙනම package එකක් තියෙනවා. ඔයගලන්ට කැමති package එක මෙතනින් බලලා select කරන්න පුළුවන්. ඊට පස්සේ ආයෙත් app එකේ back වුණාට පස්සේ පල්ලෙහා තියෙනවා daily usage කියලා බටන් එකක්. ඒක ක්ලික් කරන්න.
එතනින් ඔයාලට data usage එක බලන්න පුළුවන් දවස ගානේ කොහොමද use වෙලා තියෙන්නේ කියලා. ඒකේ view report කියලා පෙන්නනවා. view report එක ක්ලික් කරාම ඔයගොල්ලෝ එදා දවසේ කොහොමද data පාවිච්චි කරලා තියෙන්නේ කියලා වැඩි විස්තරයක් බලා ගන්න පුළුවන්. ඒක ඔයගලන්ට add කරගන්න okay කියලා බටන් එක ක්ලික් කරාම පුළුවන්. ඊට පස්සේ ඊළඟට එනවා ඔයගලන්ට ඉන්ටර්ෆේස් එකක්. ඒකේ උඩම කොනේ කොටු 4ක් තියෙනවා. ඒකට ගියාම complain කියලා තැනක් තියෙනවා. ඒක ක්ලික් කරාම ඔයගලන්ට මොකක් හරි line එකේ complain එකක් දාන්න submit your complaint කියන ක්ලික් කරලා දාගන්න පුළුවන්. ඒකේ මුලින්ම අහනවා service type එක. ඔයගලන්ට තියෙන internet connection එක නම් broadband කියන එක ක්ලික් කරලා දෙවනියට තියෙන්නේ ඔයගලන්ට contact number එකක් දෙන්න එතනට. ඔයගොල්ලෝ දැන් පාවිච්චි කරන contact number එකක් එතනට දෙන්න. තුන්වෙනියට තියෙන්නේ location එක select කරන්න ඔයගොල්ලෝ router එක පාවිච්චි කරන තැන. ඒකේ ඔයගොල්ලන් phone එකේ location on කරලා GPS වලින් ඔයගොල්ලන්ගේ දැනට ඉන්න router එක පාවිච්චි කරන තැන location එක select කරන්න. පල්ලෙහා set my location කියන එක දුන්නට පස්සේ එතන location එක එතනට set වෙනවා. ඊට පස්සේ තියෙනවා complaint description කියලා. වැඩිදුර විස්තරයක් ඔයගලන්ට ලියලා තියන්න පුළුවන්. එතන මොකද්ද ඔයගලන්ගේ දෝෂය වාර්තා කරන්න විස්තර කරලා ලියන්න පුළුවන්. ඊට පස්සේ පල්ලෙහා submit කියන බටන් එක ක්ලික් කරන්න. එතකොට ඔයගලන්ගේ complaint එක එතනින් submit වෙනවා. ඊට පස්සේ ආයේ ඔයගලන්ගේ first page එකට ගියාම පල්ලෙහෙන් තියෙනවා total payable කියලා bill එක පෙන්නනවා. එතන ඔයගොල්ලෝ pay කියන එක ක්ලික් කරොත් online payment එක කරන්න පුළුවන්. ඊට පහලින් තියෙනවා last bill කියලා ඔයගොල්ලන්ගේ last bill එක පෙන්නනවා එතනින්. last payment එකත් එතනින් බලන්න පුළුවන්. ඒ ඉන්ටර්ෆේස් එකේ ඊට පස්සේ ආයෙ උඩට ගියාම enjoy කියන පැකේජ් එක පෙන්වන තැන පැකේජ් අප්ග්‍රේඩ් කියලා දම්පාට තීරුවක් තියෙනවා. ඒක ක්ලික් කරලා ඔයගලන්ට දැනට තියෙන පැකේජ් එකේ data ප්‍රමාණය මදි වෙනවා නම් ඊළඟ පැකේජ් එකට අප්ග්‍රේඩ් කරගන්න පුළුවන්. MySlt app එක ගැන ඔයගලන්ට පැහැදිලි අවබෝධයක් ලැබෙන්නේ නැති කියලා මම හිතනවා. එහෙනම් මේ වීඩියෝ එකට like එකක් දාලා අපේ channel එක subscribe කරලා bell icon එක click කරන්න.